හිතපු නැති දවසක කතා කරන්න, තුරුළු කරගන්න, ආදරය පෙන්වන්න කරන්න හිතපු ගොඩාක් දේවල් සිහිනයක් පමණක් බවට පත් කරලා ඔබ ගියාද මගේ තාත්තේ? වසරක් මාසයක් ඕනේ නෑ මට. තව එකම එක විනාඩියක් ඔයත් එක්ක ගත කරන්න තිබුණා නම් මොන වැඩෙත් දාලා එනවමයි මගේ තාත්තේ. උස් මහත් වෙලා කොතරම් වගකීම් දැරුවත් මගේ බර ඉසුලුවේ ඔබයි මගේ තාත්තේ. අසනීපයක් වුවත්, ප්‍රශ්නයක් වුවත්, මොන දේ වුවත් මගේ තාත්තට කිව්වම හරි කියන හිතේ ශක්තිය ඔබ මියදුනත් කිසිදාක මියදෙන්නේ නෑ මගේ තාත්තේ. මෙලොවින් සමුගන්නකම්ම මං ගැන හැම දේම හොයලා බලලා, හැම දේම මට කලින් දැකලා, මගේ චූටි වේදනාවත් ඔබ රහසින් දරාගෙන හැම දේම උසුලගෙන ගිය ඔබේ මියදුන සිරුර මට බරක් නෙමෙයි මගේ සුදු තාත්තේ. දාඩිය හෙලලා වෙහෙසක් නොබලා මාවෙනුවෙන් ජීවිතයම පුදන තාත්තා මගේ සැපපතා සැපත් හරිනා අනේ සමීදුනේ මගේ තාත්තා රැකදේවා. අනේ සමීදුනේ මගේ තාත්තා රැකදේවා. දුකක් දැනුනම ලගින් නිදන් ඔළුව අතගාපු, ලෙඩක් හැදුනම ලගින් නිදන් උණුසුම දුන්නු, බයක් හිතුනම අත්ත තද කරන් ශක්තිමත් කරපු ඒ පුදුම ආදරය දරපු සිරුර අද පසට හැරුණත් ජේසු සමිඳුන් තුල ඇදහිල්ල නිසා සැනසෙනවා මම. ඔබ ස්වර්ගයේ සියලු සාන්තුවරයින් සමග ඉදන් දෙවිපියාණන් වහන්සේ ඉදිරියේහි මා වෙනුවෙන් යදින බව, වෙනදටත් වඩා බලගතු ලෙස මා සුරකින බව, මා ලකින්ම ඉදන් මං ගැන බලාගන්න බව මට හොඳටම විශ්වාසයි. ඉරහඳට රජ කරන ආකාසේ, දිය කඳට නිම්නු මැති මහසයුරේ, කෙලෙසකට සමවම්ද මගේ පනට පනදුන්නු මගේ පෙමැති තාත්තේ. ඉරහඳට රජ කරන ආකාසේ, දිය කඳට නිම්නු මැති මහසයුරේ, කෙලෙසකට සමවම්ද මගේ පනට පනදුන්නු මගේ පෙමැති තාත්තේ. සදා මිතුරු පෙමින් නිතිරුරුවක් කිසිදු, අනේ දෙවිඳු සදා රකිනු මගේ තාත්තා.
සදා මගේ තාත්තා